ආයුබෝවන් සුබ දවසක් අපි සූදානම් වර්තමානයේ කතා කරන දේශපාලනික කාරණා පිළිබඳව සමාජයේ වැඩියෙන් කතා කරන කාරණා පිළිබඳව ඔබ දන්නවා ආයුබෝවන් සුබ දවසක් තුල කතිකාවක් ගොඩනගන බව අපි සූදානම් මේ දවස්වල පාර්ලිමේන්තුව වෙන්වලා තිබෙන පාර්ලිමේන්තුවේ පසුගියදා ප්‍රකාශයට පත් වුණු අයවැය හා සම්බන්ධව ඒ අයවැය කේන්ද්‍ර කරගත් සාකච්ඡාවක් සඳහායි අපේ සූදානම අපි ආරාධනා කළාය සඳහා මහානගර සහ බස්නාහිර සංවර්ධන නියෝජ්‍ය අමාත්‍ය ලසන් තලගේවන්න අමාත්‍යතුමාට ආයුබෝවන් ආයුබෝවන් දේශපාලඥයෙක් සහ රටේ කාලයක් තිස්සේ බැතියමදිකම් හොබවලා දේශපාලනය පිළිබඳව දෘෂ්ටි කෝණයකින් ඔබට ඇවිල්ලා මෙවර ඉදිරිපත් කරපු අයවැය රටේ පාරිභෝගිකයෙක් සිවිල් පුරවැසියෙක් විදිහට ඔබතුමාට දැනෙන්නේ කොහොමද මතුම අපේ රටේ මේ ඉදිරිපත් කරේ 70 වෙනි අයවැය එතකොට ඉතිහාසයේ දිහා බලපුවාම ශ්‍රී ලංකා නිදහස් පක්ෂ ප්‍රමුඛ සඳාන ආණ්ඩු 35ක් අයවැය ඉදිරිපත් කරලා තියෙනවා එක්සත් ජාතික පක්ෂ ප්‍රමුඛ සඳාන ආණ්ඩු අයවැය 33ක් ඉදිරිපත් කරලා තියෙනවා එතකොට ගියවර සහ මෙවර අයවැය තමයි ප්‍රථම වතාවට ප්‍රධාන දේශපාලන පක්ෂ දෙක එකරාශි වෙලා අයවැය ඉදිරිපත් කළේ එහිදී විශේෂයෙන්ම ගියවර අයවැය තුල පක්ෂ දෙකේ සැබෑ අදහස් යෝජනා පිළිබිඹු වුණාද කියන එක පිළිබඳව ප්‍රශ්නයක් පැන නැගිලා තිබෙනවා එම නිසා මෙවර අයවැය තුල බොහොම පැහැදිලිව ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සහ එක්සත් ජාතික පක්ෂය කියන ප්‍රධාන දේශපාලන පක්ෂ දෙකේ ඉතාමත් බහුල අදහස් යෝජනා වලින් සමන්විත අයවැයක් තමයි මෙවර ප්‍රථම වතාවට ඉදිරිපත් කරන්න පුළුවන්කමක් ලැබිලා තිබෙනවා සුභවාදී සහ හොඳ දේවල් ඒ අය දකින්නම අඩුපාඩුකම්මයි අපිත් විපක්ෂ නියෝජනය කරමින් අතීතයේදී මං හිතන්නේ මේ අඩුපාඩුව සිදු කරලා තිබෙනවා ඉතින් ඒ නිසා මෙවර අයවැය මම පෞද්ගලිකව දකින්නේ හොඳ වැඩි අඩුපාඩුකම් යම් ප්‍රමාණයක් තිබෙන ඉතිහාසයේ අයවැයෙන් ධනවාදී සුභවාදී අයවැයක් විදිහටයි මේ අයවැය දකින්නේ අපේ රටේ නිදහසෙන් පස්සේ ආපු ගමන යම් කිසි ආකාරයක සම්දිස්ථානයකට දැන් පැමිණලා තිබෙනවා මෙතනින් අලුත් දිශාවකට මේ ගමන යෑම සඳහා මූලික කරගත් අයවැයක් විදිහටයි මේ අයවැය මා පෞද්ගලිකව දකින්න ලෝකේ බොහෝ රටවල් සංවර්ධනය පිළිබඳව කතා කරනකොට අපිට සංවර්ධනය කියන දේ තවම සිහිනයක්ද කියලා හිතනවා මම තරමට අපි පසුගාමී තැනකද අපේ රට ඉස්සරහට අරගෙන යන්නේ දැන් ඔබතුමා විශ්වාස කරනවාද මේ අයවැය සංවර්ධනය කියන ඉලක්කය සපුරා ගන්න පුළුවන් විදිය යෝජනා වලින් සමන්විතයි කියලා. පසුගිය නිදහසෙන් පස්සේ දශක කීපය දිහා බලපුවාම අපිට වඩා පිටිපස්සෙන් හිටපු රටවල් විශාල වශයෙන් ඉදිරි පිමි ගිහිල්ලා තිබෙනවා. නමුත් අපි නිහතමානීව පිළිගත යුතුයි කාලයත් එක්ක සංසන්දනයේ කිරීමේදී වර්තමානයේ වන විට අපි ඒ යායුතු තැනට ගිහිල්ලා නැහැ කියන නිගමනයට අපිට එන්න සිද්ධ වෙනවා මේ සඳහා ප්‍රධාන දේශපාලන පක්ෂ දෙකම මේ රට පාලනය කරපු වගකීම බාරගත යුතුව තිබෙනවා එයින් කියන්නේ නැහැ අසුභවාදීව අපි ආපස්සට ගිහිල්ලා තිබෙනවා කියලා යම් කිසි ආකාරයක දියුණුවක් ලබා ගන්න තිබෙනවා මේ දියුණුව සඳහා ප්‍රධාන දේශපාලන පක්ෂ දෙකේම දායකත්වය ලැබිලා තිබෙනවා විශේෂයෙන්ම අවුරුදු 30ක් තිස්සේ තිබුණේ යුද්ධය නිමා කිරීමේ පසුගිය ජනාධිපතිතුමාගේ දේශපාලන නායකත්වය තුළ සිදු කරන්න පුළුවන්කමක් ලැබුණ මේක අපේ රටේ දියුණුවට ප්‍රධාන ප්‍රශ්නයක්. ඒ වගේම සියලුම රජයන් මේ රටේ විවිධ ආකාරයේ ඒ සංවර්ධනයන් දියුණුවන් විශේෂයෙන්ම අපේ රටේ ලෝකයේ ඉතාමත් සමාජ සංවර්ධනයේ පැත්තෙන් ඉතාමත් දියුණු මට්ටමකට ගිහිල්ලා තිබෙන රටක් සෞඛ්‍ය පැත්තෙන් ගත්තත් ඉතාමත් ලෝකයේ දියුණුවයි සැලකෙන රටවල් හා සාපේක්ෂව බලපුවාම ඒ ලදරු මරණ අනුපාත වැනි සෞඛ්‍ය අංශයේ සහ අධ්‍යාපන අංශයේ ඉතාමත් ඉහළ දර්ශකවල දියුණුවේ සැලකෙන රටවල තිබෙන මට්ටමට අද අපේ රට පත් වෙලා තිබෙනවා. ඉතින් මේ සඳහා විශේෂයෙන්ම අතීතයේ සියලුම රජයන් ඒ සුභවාදීව
කටයුතු කරපු ප්‍රතිඵලයක් විදිහට තමයි මම හිතන්නේ මේ ප්‍රගතිය ලබා ගන්න පුළුවන්කමක් ලැබෙන. ඒ නිසා මේ කරුණතුලින් පමණක් අපේ රටේ සාක්ෂරතාවයේ මෙච්චරයි අධ්‍යාපනයෙන් මෙච්චර දිනු ලබා ගන්න තිබෙනවා සෞඛ්‍ය පැත්තෙන් මෙච්චර දිනු ලබා ගන්න තිබෙනවා කියලා විතරක් අපිට සෑහීමකට පත් වෙන්න පුළුවන්කමක් නැහැ. අනිත් අංශ පිළිබඳවත් මම හිතන්නේ ශීඝ්‍ර දිනුවකට අපි යා යුතුව තිබෙනවා. ඒ සඳහා මූලික අඩිතාලම තමයි විශේෂයෙන්ම මේ වන විට ලබා ගන්න පුළුවන්කමක් ලැබිලා තින්නේ. ඒ නිසා වර්තමාන ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාගේ නායකත්වයෙන් අග්‍රාමාත්‍යතුමාගේ නායකත්වයෙන් අපි හිතනවා මේ රජයට ඒ කාර්යභාරය සඳහා අවශ්‍ය ප්‍රතිපත්තිමය තීන්දුව ලබාගෙන ක්‍රියාවට නැංවීමේ හැකියාවක් තිබෙන බව මම හිතන්නේ අපට විතාන්ම ආත්ම විශ්වාසයකින් යුතුව අපට ක්‍රියා ප්‍රකාශ කරන්න පුළුවන්කමක් තිබෙනවා. දැන් රටකට අවශ්‍ය වෙන आर्थिक प्रतिपत्ति सकाशी मेडिया में तुम जनता के पैतृन महित हरियाणा जनता और शुभ साधन सलसान नटे प्रधान पार्श्व कर नमूत अरे उबतुमा की आयव्य हत्या कपेर एद्रिपत्न को आयव्य किन वैकल धन को रटे मिनी सुपारी भोगी की ओया की आगन अभी बलापुर इन अपीट सहन सलस अपीट बहुदेव लभे किल बलापुर इन नमूत मेवर आयव्य अपीट प्रमाण सामान्य संप्रदाय කියන්නේ ජනතාව රට සියලුම පාර්ශවයන් සියලුම දෙනා සෑහීමකට පත් වෙන ආකාරයේ අයබයක් කිසිදු කෙනෙකුට ලෝකයේ කිසිම රටක අපේ රටේ වුණත් මං හිතන්නේ ඉදිරි අනාගතයේදී ඉදිරිපත් කරන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ අඩුපාඩුකම් තිබෙනවා නමුත් ඒ ඉදිරිපත් කරපු අයවැය තුළ තිබෙන සුභවාදී තත්වයන් අපි ළඟා කරගත යුතුව තිබෙනවා දැන් විශේෂයෙන්ම අද රටේ ජනතාවගේ ජීවන බියදම පිළිබඳ ප්‍රධාන ප්‍රශ්නයක් තිබෙනවා. නමුත් අපි මේට විශේෂයෙන් මේ නව රජය බාර ගන්න අවස්ථාවේදී සහ අදත් එක්ක අපි සංසන්දනය කරද්දී මම හිතන්නේ සැලකිය යුතු ප්‍රධාන අත්‍යවශ්‍ය භාණ්ඩ කීපයක මිල පහළ ගිහිල්ලා තිබෙනවා. විශේෂයෙන්ම ඉන්ධන වෙන්න පුළුවන්, ගෑස් වෙන්න පුළුවන්, ඒ වගේම විවිධාකාරයෙන් එවැනි සේවාවන් අත්‍යවශ්‍ය භාණ්ඩ කිරිපිටි, රදරු කිරිපිටි, ඒ වගේම වර්තමානයේදී ඖෂධ පිලිබඳව යම් යම් තත්ත්වයන් දිහා බලපුවාම ඉතින් ඒ නිසා මම හිතන්නේ මේ පිළිබඳවත් අපි සුභවාදීව දැකිය යුතුයි. ඉතින් ඒ වගේම තව ජනතාවගේ විශේෂම ජීවන මට්ටම උසස් වෙනකොට ජනතාවගේ ඒ දෛනික වියදම ජීවන මට්ටම ඉහළ යෑමත් එක්කම අනිවාර්යෙන්ම වැඩිවීම වළක්වන්න පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. අද විශේෂයෙන්ම සෑම කෙනෙකුට අපි ජනගහණය මිලියන 20යි 21කට ආසන්න ප්‍රමාණයක් තිබෙන්නේ. නමුත් මිලියන 30කට ආසන්න දුරකතන තිබෙනවා. ඉතින් ඒ නිසා සෑම පුද්ගලයෙකුටම බොහෝ විට මං හිතන්නේ දුරකතන දෙකක්වත් අති සෑම කෙනෙක්ගෙම තියෙනවා. ඉතින් මේ දුරකතනයක් පාවිච්චි කිරීම තුලින් අපි එක දුරකතන අමුතුමක් ලබා ගත්තත් නැතත් ඒ සඳහා මාසයකට අනිවාර්යයෙන්ම දරිය යුතු වියදමක් තිබෙනවා. ඉතින් ඒ නිසා ජමේ ජීවන මට්ටම ඉහළ යන්න ඒ අවශ්‍ය සුපෝගභෝගී පහසුකම් ලබා ගැනීම අත්පත් කර ගැනීම ඉහළ යන්න වැඩි වෙන්න ජීවන වියදම අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. ඉතින් ඒට සරිලන ආකාරයට ජනතාවගේ ආදායම් මට්ටම ඉහළ නංවාලීම සඳහා කටයුතු කළ යුතුයි. විශේෂයෙන්ම රාජ්‍ය සේවකයන් සඳහා ඉතිහාසයේ වැඩිම වැටුප පසුගිය අවුරුද්ද තුළදී ලබා දෙන්න පුළුවන්කමක් ලැබෙන එවැනි වැටුප වැඩිවීමක් විශේෂයෙන්ම ලබා දීලා නැහැ ඉතිහාසයේ. ඉතින් නමුත් ඒක තුලින් පමණක් සෑහීමකට පත් වෙන්නේ නැහැ. ඒක තුලින් පමණක් අපිට සෑහීමකට පත් වෙන්න බෑ. ඊට අමතරව මං හිතන්නේ තව තවත් ජනතාවගේ ආදායම් මට්ටම් ඉහළ නංවාලීම වෙනුවෙන් අනිවාර්යෙන්ම වගකීමකින් යුතුව කටයුතු කළ යුතු තිබෙනවා. ජනතාවගේ ආදායම් ඉහළ නංවන්න වගකීමකින් කටයුතු කළ යුතුයි කියලා කියන්නේ කියන්නේ ප්‍රමාණවත් නැද්ද මේ වෙනකොට තියෙන මං ඒක තමයි විශේෂම සඳහන් කළේ ජීවන මට්ටම ඉහළ යන්න ඉහළ යන්න සුපෝකභෝගී පහසුකම් අත්පත් කර ගැනීම වැඩි වෙන්න මේ වියදම වැඩි වෙනවා. ඉතින් එතකොට මේ වියදම වැඩි වීමකට සාපේක්ෂව මං හිතන්නේ ලබා දෙන්න පුළුවන් දැනට ලබා දෙන්න පුළුවන් විශේෂම ආදායම් ඉහළ නැංවීමේ ක්‍රියාවලිය සෑහීමකටපත් වෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා අපි මේ පිළිබඳව වැඩි වැඩියෙන් අවධානය යොමු කරලා කටයුතු කළ යුතුයි. ඒ කියන්නේ මේ සැරේ අයවැයෙන්වත් එහෙම යෝජනාවලියක් නැහැ. නෑ, විශේෂයෙන්ම අලුතෙන් ආදායම් වැඩි කර ගැනීම වෙනුවෙන් යෝජනා තිබෙනවා. දැන් විශේෂයෙන්ම අපි දන්නවා ස්වයන් රැකියා වැඩසටහන සෑම ග්‍රාම සේවක වසමකම
पौल सदा विशेष स्वयं रखिया सदा मिलियन एक पवन मुदला विशेष लबादीता शुभवादी योजना वेवागेम अनीपत्ति जनता व्ययन व्यदम अड़कर गणी मे योजना विशाल प्रमाण अक्तमीन विशेष पासल दर्व सदा लबादी लिबिन रक्षण वेडसटहन तुले वेडपिलवल तुले अद दैम के सौख्य विनमें तमंगे मसिक व्यधमें कोटसा सीएट पहालोट विस्कट आसन प्रमाण सैम पुद्गुले कुट व्याकरण सिद्धवेन इतमीस नव रक्षण क्रम हनुनादी मुतुले सैम पासल दर्वे कुटुम मसिकट रुपया दह दाहक भेद ये अवश्य लागनीमटा अवश्य ऊहोत् नैवासिक पासु कमी रुपया लक्ष्य मुदला रक्षण आवरण लबादी मे वेडपिलिबल ये व्यापृति अतरी तमंट व्ययन आदायम अड़कर गणीम सदाइक व्यापृति आकृति हपट हनुन पुड़वांग मेवनी आदायम वेडिकर गणीमे वेडसट हिन्म वेदम अड़कर गणीमट अवश्य योजना गणना वक् मे आय तुल विशेषिम तुरातिबिन इवगिम अद विशेषिम चोदना वक् तिबिनव मे आयवायत श्रीलंका निधास्पक्ष योजना तिबिनवाद मे आयवायत श्रीलंका निधास्पक्ष एक्सजाति पक्ष योजना कील व्यंकरलाम आयवय इतिहास हदलत्ने हदंड पुलवांकमकुत्ने नमुत अपे पक्षे प्रतिपत्ति पिलिबंधव अभी अवश्य अवस्थावनि साकच्चावलि साकच्चा करला अवश्य अदहस योजना अभी लबादी लिबिन ये अदहस योजना सलकिल लटगेन मेक योजना अतुलातिबिन अब श्रीलंका निधास पक्ष विधियट विशेषम राज्य अंशेक विशाल विश्वास अक्तमलतिबिन अभी पिलिगत युत पशुगीय अवृद्ध तु विशेष समुपकार श्रेष्ठ सतस श्रेष्ठ परहानिकट लक्न इधं यम किसी आकार विवृत आर्थिकेल रजेट मिलपालिंग ऐत्न पुलवांक मक्ने अभी श्रीलंका निधास पक्ष विधियट एक किन्ने अभी मे पिलिबंध दीर्घवशन अभी खरुण कथाकला मेकट रजे मेधि हूत अद विशेषम इसर अभी दाव सतोसा नगर एक विवृतकला पास एक नगर तुले व्यापारिक मध्यस्थान सी अक्तिवेन अर सतोस यम किसी आकार अड़ मिलकट बड़ विकुन अनीत खड़बलट अनिवार्य सिद्धवेनवा मिलपालने अकरण इतमीसा वर्तमान मिलपालन नीति हनुन्वादी निमे मिलपालने करण पुलवांकमतिबेन्ने रजे मधि हिम तुड़ीन तम यम किसी आकार मिलपालने मेवर लाख सतोस सदहा ये प्रमुखता व्यक्लबादी नव शाखा अतिकरण इवगेम सतोस शक्ति मतकरण इवगेम अत्यावश्य बांड विशिपहाक मिल पालने यटते ये सतोस मगिम विदाहरी में ये काटियुत क्रियात्मक कले विशेषम अपी साकच्चावल प्रतिपल अक्विधियत इतमीसा मेवनी योजना तम विशेषम तिब्बेन्न इवगेम एक्सजाति पक्षे पार्श्वनु ये फलदाय अदहस योजना इदिरी पत्करला एकंगता वेकिन तम मेम योजना सियालक्म अतवत कदिने हबई एकें कियवेनि नै मुदल अमात्यवरेकुट पुलुवंकमक नै मेकय संपूर्ण आयवय कियला कलिन कियन इतिन एहेम कियन्न बेरी आदायम लबा गनीम पिलिबंदव विशेषम प्रतिपत्ति में करुण पिलिबंदव मे आयवय तुर श्रीलंका निधास पक्षेट यम प्रश्न कीपयक तिबेनवा इति अपे इदिरी दिन कीपय तुलदी ये प्रश्न कीपय पिलिबंदव मे दिनवल अपे पक्षे ये नियोजितिन दीर्घवशेन अध्ययन करमिन पवतिनो अभी इधर सत्य वितरत विशेषम एक योजना हनुन पुलवांग अभी रटे मुदल अमात्यांश महाबैंक मे मूल पालन क्रमे संबंध दनट क्रियात्मक इतामत शक्तिमत सांप्रदायिक पवतगना क्रमवेदियन विनस्करण मुनम आकार पुलवांकमक महाबैंक स्वाधीनायतन महाबैंक स्वाधीन अनिवार्य तिबीयुत मुदल अमात्यांश कार्यभारे अनिवार्य हनुनागति मेमन क्रमवेदियन तिबीम निशा तम अपिरटे ये मूल्य पालने मेदक्वा यम यम अवस्थावन अड़पाड़कुना अद मे मट्टम पेमिल्ला इतना मेवेनि प्रश्न तिबिन मे आयवय योजना अभी मे दिन वनमीटा अभी ये अंश तोरगन ये अंश पिलबल साकच्चा पवत्ल तिबिन इदिरी दिन कीपे तुलदी अभी बलापुरत्वेन मे योजना प्रायोगिक क्रियात्मक पिलिबंधव अभी अदास योजना लबादील इवेनि तात्यान वलिन मे अतिवेन अभियोग अहितकर अभियोग्यान वलक्वा गनीम सदा अनिवार्यम अवश्य दायकत्ते
අපි නොබියව ලබා දීමට කටයුතු කරනවා ඔබතුමා කියන විදිහට පැහැදිලි මුදල් අමාත්‍යවරයාගේ ප්‍රකාශයක් නෙවෙයි මේ ආයවැය යෝජනාවලිය ප්‍රධාන පක්ෂ දෙක ඇතුළුව කතා කරගත් කාරණා මේ තුල අන්තර්ගතයි කියලා නමුත් රජය තීරණය කළා දිස්ත්‍රික්කයක් පාසා ගියා ජනතාවගේ අදහස් ගත්තා විවිධ වෘත්තිකයන්ගේ අදහස් ගත්තා ඒ සියල්ල අන්තර්ගත වෙලා තියෙනවා ආයවැයට ඔව් ඉතින් සෑම පාර්ශවයකම අදහස් යෝජනා දැන් අපි අපි සම්බන්ධ වුණේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විදිහට අපේ යෝජනා ලබා දෙන්න එතකොට අනිත් යෝජනත් ඒකට සැලකිලිට අරගෙන තියෙනවා දිස්ත්‍රික් මට්ටමේ විවිධ අය සමග සාකච්ඡා පවත්වලා තිබෙනවා ඉතින් දැන් ඔබතුමා සදාහන් කරපු අර පාසල් දරුවන් වෙනුවෙන් රක්ෂණ ක්‍රමයක් ක්‍රියාත්මක කිරීම ඒත් එක්කම උසස් පෙළ දරුවන්ට ටැබ් එකක් ලබා දීම මේ ආදී යෝජනා රටේ කතාවට ලක් වුණු දේවල් නෙවෙයි දරුවෝ වෙනුවෙන් රක්ෂණයක් කියලා දෙමව්පියෝ කතා කළේ නැහැ උසස් පෙළ දරුවන්ට ටැබ් එකක් ඕන කියලා දරුවෝ කතා කළේ නැහැ දැන් මේ වගේ දේවල් යෝජනා විදිහට ඉදිරිපත් කිරීම එක්තරා විදිහකින් රජයේ ජනප්‍රිය වීම සඳහා කරපු දෙයක්ද නැත්නම් ඇත්තටම මේවා මේ වෙලාවේදී සිද්ධ විය යුතු දේවල්ද නැහැ අත් වශයෙන්ම මං හිතන්නේ සිදු විය යුතු දේවල් දැන් විශේෂයෙන්ම අද දැන් ලෝකයේ නවීන තොරතුරු තාක්ෂණයෙන් තොරව අද ඉදිරියට යන්න පුළුවන්කමක් නැහැනේ ඉතින් මේක ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විදිහට අපි අතීතයේ ගියාණ්ඩුවෙත් විශේෂයෙන්ම ඒ තොරතුරු තාක්ෂණයේ පාසල් වල හඳුන්වා දීමේ ක්‍රියාවලිය ශක්තිමත් කළා චන්ද්‍රිකා මෙතනීගේ කාලෙත් මේක වැඩිපුර ආරම්භ කළා පසුගිය රජයේ කාලෙදිත් ඒ මහින්දෝදි විද්‍යාගාර හඳුන්වා දීලා මේක ආරම්භ කළා ඉතින් මේ මෙවර ඒ ආරම්භ කරගෙන ආපු වැඩපිළිවෙළවල් තවත් විශාල වශයෙන් ශක්තිමත් කරලා තිබෙනවා ඉතින් ඒක අපිට ඒකට විරුද්ධ වෙන්න පුළුවන් කමක් නැහැ ඒක අපි අතීතේ ඉඳන්ම දැකපු කරුණක් ඒ කියන්නේ තොරතුරු තාක්ෂණය සම්බන්ධව තිබුණු සාක්ෂරතාවය 2/3යි ඉතින් අද මේක පසුගිය ගිය අවුරුද්ද වන විට මේක ඉතාමත් ඉහළ ඉතින් මේක සාක්ෂරතාවයේ 99%ක් වෙලා තිබෙනවා වගේම මං හිතන්නේ තොරතුරු සාක්ෂණයේ පිළිබඳව සාක්ෂරතාවයත් අපි 80%කට 85%කට අනිවාර්යෙන්ම ගෙන යා යුතුයි ඒයින් තොරව අද දරුවෙකුට මං හිතන්නේ ඉදිරි අනාගතයක් ඇති වෙන්නේ නැහැ ඉතින් මේසයි එක කාලෝචිත අවශ්‍යතාවයක් එක්තරා විදිහකින් ආයෝජනයක් ආයෝජනයක් හොඳයි අනිත් කාරණේ අපතුමා දැන් රටක ප්‍රතිපත්ති සම්පාදනය කියන දේ එහෙම නැත්නම් අවුරුද්දක් දිහා බලලා මෙන්න මේ අවුරුද්දේදී මෙහෙම දෙයක් කරන්න ඕන කියලා බොහොම සරලව යමක් ඉදිරිපත් කිරීම නෙවෙයි අයවැයකින් වෙන්න ඕනේ දිගු කාලිනව බලන්න ඕන ඔබතුමා විශ්වාස කරනවාද මේ අයවැය අවුරුදු ගණනාවක් එහාට බලපු අයවැයක් කියලා ඒකත් ක්‍රමයෙන් මං හිතන්නේ ඇතිවිය යුතු කරුණක් කවුරු හරි හිතනවා නම් ඒක අපිට දැන් මෙතන මට ඇවිල්ලා අපි මේ සියලුම යෝජනා දීර්ඝ කාලීනව මධ්‍ය කාලීනව ඇතුළත් කරලා තිබෙනවා කියලා ඒක අපිට පිළිගන්න පුළුවන් කමක් නැහැ. සමහර යෝජනා වර්තමානයේ ප්‍රශ්න සඳහා විසඳුම් ලබා දීලා තිබෙනවා. සමහර යෝජනා විශේෂයෙන්ම දීර්ඝ කාලීන මධ්‍ය කාලීන යෝජනා වශයෙන් තමා මේ අයවැය යෝජනාවල ඇතුළත් වෙලා තිබෙන. ඒක සාමාන්‍යයෙන් ඕනෑම අයවැයක තිබෙන ලක්ෂණයක්. ඉතින් මේකේ ප්‍රතිශතය තමයි වෙනස් වෙන්නේ. මුළු යෝජනාවලින් 40%ක් වර්තමානයේ ප්‍රශ්න වෙන්න පුළුවන්. 20%ක් වෙන්න පුළුවන් මධ්‍ය කාලීන ඉතුරු ප්‍රමාණය සීට ප්‍රමාණය වෙන්න පුළුවන් දීර්ඝ කාලීන ඉතින් මේ මෙවැනි ප්‍රතිශතයකින් යුතුව තමයි ඉතිහාසයේ අයවැය සියල්ලක්ම ක්‍රියාත්මක වෙන්නේ ඒ වගේ මෙවර අයවැය තුලත් සියලුම යෝජනා දීර්ඝ කාලීන මධ්‍ය කාලීන නෙමෙයි සමහර යෝජනා දීර්ඝ කාලීන යෝජනා සමහර යෝජනා මධ්‍ය කාලීන යෝජනා සමහර යෝජනා කෙටි කාලීන යෝජනා වර්තමානයේ තිබෙන ප්‍රශ්න සඳහා විසඳුම් ලබා දීමක් විදියටයි දකින්නේ රටකට අවශ්‍ය වෙනවා රටේ ස්වාධීනත්වය රටේ මුදල් උත්පාදනය සඳහා ක්‍රමවේදයක් අපේ රටේ මේ වෙනකොට ආර්ථික මේ වශයෙන් යම් ගැටලුවක් පවතින බව එහෙන් මෙන් අපිට අහන්න ලැබෙන දෙයක් ඇතැම් ආයතනවල අනාගතය පිළිබඳව අර්බුදකාරී තත්ත්වයන් පවා මතුවලා තියෙනවා ඒ නිසා අවශ්‍යයි මේ සියල්ල පවත්වාගෙන යාම සඳහා රටට ස්වාධීනව මුදල් උපයා ගැනීමේ යාන්ත්‍රණයක් ඒ සඳහා විධිමත් වැඩපිළිවෙලක් අපිට පේන්නේ නැහැ නේ රජයේ පැත්තේ ඒක අපි පිළිගත යුතුයි ඒ කියන්නේ අද අපේ රටේ තිබෙන සෑම දෙයකින්ම උපරිම ඵලදායකත්වයට ගිහිල්ලා තිබෙනවද කියන එක පිළිබඳව ප්‍රශ්නයක් තිබෙනවා. ඒක තිබෙන සම්පත් වලින් උපරිම ප්‍රයෝජනය අරගෙන තිබෙනවද කියන එක පිළිබඳව ප්‍රශ්නයක් තිබෙනවා. ඒ වගේම තිබෙන ආදායම් අපි ලබා ගන්නවද කියන එක පිළිබඳව ප්‍රශ්නයක් තිබෙනවා. ඉතින් නිසා තිබෙන සම්පත් වලින් උපරිම ප්‍රයෝජන අපි ලබා ගත යුතුයි. ඒ වගේම තිබෙන දෙයින් උපරිම ආදායමක් ලබා ගත යුතුයි. ඒ වගේම අනවශ්‍ය වියදම් ඵලදායී නොවන යෝජනා අපි ක්‍රියාත්මක නොකළ යුතුයි ඒ වගේම යම් යම් වැඩපිළිවෙළ ක්‍රියාත්මක කිරීමේදී
අවශ්‍යතාවයේ ප්‍රමුඛතාවයේ මත පළදායි තත්ත්වය තුළ අනිවාර්යයෙන්ම ක්‍රියාත්මක කිරීම කියන කරුණු පිළිබඳව වැඩි අවධානයක් යොමු කිරීමේ කාලෝචිත අවශ්‍යතාවයක් තිබෙනවා ඒක මේ අවුරුද්ද තුළ පමණක් නෙමෙයි විශේෂයෙන්ම පසුගිය අවුරුදු 2000 න් පස්සේ ආපු හැම අවුරුද්දකම හැම කාලයකදීම මේ ප්‍රශ්න පිළිබඳව මං හිතන්නේ අපි හරියට හිතලා නැහැ කියන එක අපි නිහතමානීව පිළිගත යුතුයි හොඳයි ඒ සියලු දේ තේරුම් බේරුම් කියන ඒ සියල්ල ජය ගන්න ආර්ථික වශයෙන් ස්ථාවර තැනකට එන්න දීගු කාලින වැඩ පිළිවෙලක් වගේම අර කතා කලා වගේ අමුතුමා කියන වගේ එකා වගේ මේ සියල්ල දරාගෙන සහ කළ යුතු කාර්යභාරයන් කිරීමේ යෝගයක්ම අපි නිර්මාණය කරගත යුත්තේ අපි තවත් දවසක් තුල අපි අද කතා කරන්නේ අයවැය පිළිබඳව අපි ආරාධනා කළේ බස්නාහිර සහ මහානගර සහ බස්නාහිර සංවර්ධන නියෝජ්‍ය අමාත්‍යතුමාට සන්තලිකේ වන්න අමාත්‍යතුමාට අමාත්‍යතුමා මේ අමාත්‍ය ධුරේ නියෝජ්‍ය අමාත්‍ය ධුරේ දරනවා වගේම රාජ්‍ය කිරුම් කාර්ක සභාවේ සභාපතිවරයා විදිහටත් කටයුතු කරනවා එතකොට එතුමාගේ කාර්යභාරය අමාත්‍යංශයට සීමා නොවි මේ රටේ සියලු රාජ්‍ය ආයතන දිහා බලන්නත් ඔබතුමාට එක්තරා වේලාවක වගකීම පැවරෙනවා ඇතම් රාජ්‍ය ආයතන බොහොම කාර්යක්ෂමයි ඒ නිසා මේවා ප්‍රතිසංවිධානය කළ යුතු යනුවෙන් ඇතම් තැන්වලින් අපිට තොරතුරු අහන්න ලැබෙනවා එහෙම දෙයක් යෝජනා වෙලා තියෙනවාද ආණ්ඩුවේ කතාවක් තියෙනවද එහෙම දෙයක් නැහැ විශේෂයෙන් මං හිතන්නේ මේකට පැහැදිලි කිරීමක් කළ යුතුයි අද තිබෙන චෝදනාවක් තමයි ශ්‍රීලංකා නිදහස් පක්ෂයේ මන්ත්‍රීවරු නිදිහට මේ මේ ආණ්ඩුව තුල මේ අයවැය තුල පක්ෂයේ ප්‍රතිපත්ති අනුව කටයුතු කරන්නේ නැහැ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රතිපත්ති නෙමෙයි දැන් ක්‍රියාත්මක වෙන්නේ ඒ හින්දා අපිට විශාල චෝදනාවක් අපේ පක්ෂයේ හිටපු සභාපති මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමත් ඊයේ පාර්ලිමේන්තුවේදී මේ චෝදනාව අපිට කළා ඒක බොහොම පැහැදිලිව කියන්න ඕනේ ඉතාමත් වගකීමකින් යුතුව කියන්න ඕනේ අපිට උදාහරණ සහිතව කරුණු ඇතුව අපිට කරුණු ඉදිරිපත් කරන්න පුළුවන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ දර්ශනය ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ප්‍රතිපත්ති මොනම ආකාරයකින්වත් අපි පාවා දීලා අපි ඒවා කඩ කරමින් අපි කටයුතු කරන්නෙත් නැහැ කටයුතු කරලත් නැහැ කටයුතු කරමින් සිටින්නෙත් නැහැ ඊකාමත් වගකීමකින් යුතුව කියන්න ඕනේ බණ්ඩාරනායක ශ්‍රීමතානන් පංචමහා බලවේගයේ මුල් කරගෙන දේශීයත්වය මුල් කරගෙන රාජ්‍ය අංශ කෙරෙහි විශාල වගකීමක් බාර අරගෙන ඉවලේ ජනසතු කළා රාජ්‍ය පොදු පෞද්ගලික තිබුණු දේවල් ඒ දශකයේ ඒ ප්‍රතිපත්ති අනුගමනය කළ පින් මැදුම් පිළිවෙත තුළ ඒ කටයුතු කළා නමුත් අපි අමතක කරන්න හොඳ නැහැ 1977 වනතුරු අපේ රටේ ආවෘත ආර්ථිකයක් තිබුණේ සලාක ක්‍රමය තුල තිබුණා ඒ එම නිසාම ඒ ප්‍රතිපත්තිය අපි දැඩි ලෙසම ක්‍රියාත්මක කිරීම නිසා ඒ කියන්නේ ඒ වනමිට ලෝකයේ අනිත් රටවල් විශාල දියුණු මට්ටමකට පත් වෙලා තිබුණා අපට අන්ත පරාජයකට අපිට යන්න සිද්ධ වුණා ජනතාව ප්‍රතික්ෂේප කළා ඊට පස්සේ 94 චන්ද්‍රිකා මැතිණිය බොහොම පැහැදිලිව ඒ වෙලාවේ රටට කිව්වේ විවෘත ආර්ථිකයට මානසික මුහුණුවරක් ලබා දෙමින් පක්ෂයක් විදිහට අපි කටයුතු කරනවා කියලා. ඉතින් ඒ නිසා 94 න් පස්සේ 94 අපි ඇවිල්ලා නැවත වතාවක් අර ආවෘත ආර්ථිකය කරන්න අපි ගියේ නැහැ. අපිට පුළුවන්කමක් ලැබුණේ නැහැ මේ සලාක ක්‍රමයට මිනිස්සුන්ට පෝලිං ක්‍රමය හඳුන්වා දීලා මේව කරන්න. ඉතින් ඒ අවුරුදු 17 තුල පෞද්ගලීකරණය කරලා තිබුණු දේවල් එකක්වත් නැවත ආපසු ලබා ගන්න තු ඒවා ඒ විදිහටම කරගෙන ගියා වගේම යම්කිසි ආකාරයක ආයතන ගන්නවා පෞද්ගලීකරණය කරන්නත් විශේෂම පාඩු ලබන සිද්ධ වුණා. ඉතින් එතනදී අපි 100%ක්ම මං හිතන්නේ එවලේ ඒ ක්‍රියා මාර්ග පිළිබඳව අපට යම් යම් ප්‍රශ්න තිබුණත් නමුත් සුබවාදීව අප දැකිය යුතු දැන් උදාහරණයක් විදිහට ටෙලිකොම් එක ඒ අවස්ථාවේදී පෞද්ගලීකරණය කිරීමේදී දැන් ඒ දවස්වල අපිට මතකයි අපි විදුලි සංදේශ ඇමතුමා ගාවට ගියේ ටෙලිෆෝන් එකක් ගන්න 94 න් පස්සේ මංගල සමරිර ඇමතුමා හිටියේ අපේ ඡන්දදායකයෝ අපි ගාවට ආපහම අපි ලිස්ට් අරගෙන ගිහිල්ලා අමාත්‍යවරයා ගාවට ගිහිල්ලා තමයි අවුට් ඔෆ් ටර්න් AOT කියන නෝට් එක ගහගෙන ඇවිල්ලා අපි දුරකතන අපි ගෙවල් වලට ලබා දුන්නේ. ඉතින් ඒ නිසා මං හිතන්නේ එබලේ ඒ පෞද්ගලීකරණ ක්‍රියාවලිය
ඒකාබද්ධ රජයත් සමග සම්බන්ධ වෙලා ඒ ටෙලිකොම් ආයතනයට සිද්ධ කළේ නැත්තම් අද මේ තාක්ෂණ විප්ලවයත් එක්ක මං හිතන්නේ අද කොහෙද අපට ඉන්න සිද්ධ වෙලා තිබෙන්නේ. ඒකින් දා ඒක සාර්ථකයි. ඒක අපි නිහතමානීව පිළිගත යුතුයි. එම නිසා විශේෂයෙන්ම අපි වර්තමාන රජය තුල මෙවර අයවැය යෝජනා ක්‍රියාත්මක කිරීමේදී අපි වගකීමකින් යුතුව අපි ප්‍රකාශ කරන්න ඕනේ මොනම ආකාරයකටවත් ලාභ ලබන කිසිදු රාජ්‍ය ආයතනයක් පෞද්ගලීකරණය කිරීම සඳහා මොනම ආකාරයකටවත් අපි සහයෝගයේ දායකත්වය අපි ලබා දෙන්නේ නැහැ. මේ අයවැය යෝජනා තුළ එවැනි ලාභ ලබන කිසිදු ආයතනයක් පෞද්ගලීකරණය කිරීම පිළිබඳව කටයුතු සිදු කරලත් නැහැ කියන එක වගකීමකින් යුතුව අපි අනිවාර්යයෙන්ම ප්‍රකාශ කරන්න ඕනේ. ඉතින් මේ නිසා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ බණ්ඩාරනායක සීමතානන් ආරම්භ කරපු ඒ දර්ශනය ප්‍රතිපත්තිය අද වර්තමානයේ කාලානුරූපව අවශ්‍ය සංශෝධන සිදු කරමින් අපි ඒක අඛණ්ඩව ක්‍රියාත්මක කරනවා. ඉතින් මේ නිසා දැන් එහෙමනම් 94 අපි 2005 පක්ෂය ආරම්භ කරන අවස්ථාවේදී තිබුණු ආර්ථික ප්‍රතිපත්තිය නම් ක්‍රියාත්මක කළ යුත්තේ අපිට තිබුණා සියලුම පෞද්ගලීකරණය කරපුවා රජයට අරගෙන නැවත වතාවක් ඒ සලාක ක්‍රමය හඳුන්වා දීලා ඒ ප්‍රතිපත්ති ආවෘත ආර්ථික ක්‍රියාත්මක කරන්න පුළුවන්කමක් තිබුණේ නැහැ. වර්තමානයේ බෑ ඒක කරන්න මොනම ආකාරයකටවත්. ඉතින් ඒ නිසා පක්ෂයේ විදියට අපි වර්තමානයේදී ඒ තිබෙන අභියෝග හඳුනාගෙන අපි අවශ්‍ය සංශෝධනයන් විය යුතුයි. ඉතින් ඒ සංශෝධනයන් අද සහ පසුගිය 94න් පස්සේ අපි සිදු කරලා තිබෙනවා පක්ෂයක් විදියට. මේ අද විතරක් මේ ප්‍රශ්නයට අපි මුහුණ දීලා තිබෙනවා නෙමෙයි. ඉතින් මේ නිසා විශේෂම රජයත් සමග සම්බන්ධ වෙලා අපි විවිධ ආයතන සමග සම්බන්ධ වෙලා විවිධ ව්‍යාපෘති අපි කරලා තිබෙනවා. දැන් පෝට් සිටි ව්‍යාපෘතිය අපි ගත්තත් මේක හොඳ උදාහරණයක්. විශේෂයෙන්ම රජය සහ ඒ චීන සමාගම සමග සම්බන්ධ වෙලා ඉතින් මේකේ අයිතිය යම් කොටසක රජයට තිබෙනවා. ඒ අය ආයෝජනය කරන්නේ. ඉතින් ඒකින්ද මේක ආණ්ඩුවට තනී ක්‍රම කරන්න පුළුවන්කමක් නැහැ. මෙවැනි දවැන්ත මුදලක් වියදම් කළා ඉතින් නිසා කාලානුරූපව ඒ ප්‍රතිපත්තිය අද වෙනස් වෙලා තිබෙන වෙනස් කරලා තිබෙන අතීතයේදී. ඉතින් නිසා ඒ වගේම තමයි වර්තමානයේදීත් අපි ඒ ප්‍රතිපත්තිය තුල ඉඳගෙන විශේෂයෙන්ම කටයුතු කරන නිසා බොහෝම පැහැදිලිව අපි කියන්න ඕනේ මේ අයවැය යෝජනා තුල මොනම ආකාරයකවත් ලාභ ලබන රාජ්‍ය ආයතන පෞද්ගලීකරණය කිරීමක් සිදු වෙන්නේ නැහැ. එකතනක් හෝ තිබෙනවා නම් කරුණාකරලා ඒ පිළිබඳව පෙන්වන්න අපි පක්ෂයේ විදිහට අපේ ස්ථාවරය රැකගනිමින් තමයි අපි කටයුතු කරන්නේ. ලාභ ලබන ආයතන පෞද්ගලීකරණය කරන්නේ නැහැ. ලාභ නොලබන ආයතන වලට මොකක් හෝ ප්‍රතිසංවිධානයක් කෙරේද? ලාභ නොලබන ආයතන වලත් 100%ක්ම ඒ කියන්නේ පෞද්ගලීකරණය කරනවා කියලා කියන්නේ රජය අනිවාර්යෙන්ම ඒකෙන් සම්පූර්ණයෙන්ම විකුණලා ඒක රජයෙන් අයින් වෙනවා. නමුත් රජය සහ පෞද්ගලිකංශ ඒකාබද්ධව අනිවාර්යෙන්ම එතකොට පාඩු ලබන ආයතනවල ප්‍රතිශතය රජයට අඩු වෙයි. ඉතින් එවැනි ක්‍රියාවලියකට යන්න වෙනවා. ඉතින් එහෙම නැත්නම් විශේෂයෙන් පාර්ලිමේන්තුවේ අපි ඒ ගිණුම් කාරක සභාවල ඉන්න අය විදියට අද රජයේ දැවැන්ත මුදලක් මෙවැනි පාඩු ලබන ආයතන පවත්වාගෙන යාම සඳහා විශේෂයෙන්ම යොදවනවා. ඉතින් ඒකෙන් ඵලදායකත්වයක් නැහැ. ඉතින් මේ නිසා එවැනි ආයතන පිළිබඳව අපි හැකිතාක් දුරට උත්සාහ කරන්න ඕනේ. මේකේ විවිධ වර්ගයන් තිබෙනවා. දැන් උදාහරණයක් විදියට කියනවනම් ලංගමේ පාඩුයි. එතකොට මේක මේ පාඩුව අපි පාඩුවක් විදියට අපේ පක්ෂය අපි දකින්නේ නැහැ. මේ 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 පාඩුව. ඒ කියන්නේ රාජ්‍ය අංශය තුල මේ ආයතනයේ පාඩුව විඳ දරාගෙන හෝ තිබිය යුතුයි. හැබැයි මේකේ කළමනාකාරීත්වය අපි ශක්තිමත් කරලා ඒ පාඩුව අවම කර ගැනීමට අනිවාර්යම කටයුතු කිරීමේ වගකීම තිබෙනවා. ඒ පිළිබඳව ප්‍රමාණවත් නැහැ. ඒක පසුගිය දශක කීපය තුළම ඒ ලංගමය තුළ අපි උදාහරණයක් විදියට යොදවන මුදලට සාපේක්ෂව මීට වඩා ඵලදායකත්වයක් ළඟා කරගත යුතුව තිබෙනවා. ඉතින් ඒකින්ද අපි එවැනි දේවල් පාඩු විදියට දුම්රිය ලංගමය වැනි දේවල් සඳහා යොදවන මුදලේ ආයතන පාඩුයි ඒවා පාඩුවක් විදියට අපි දකින්නේ නැහැ. ඒවා අපේ රට තුළ තිබිය යුතුයි. ලංගම වැනි ඒ ආයතන නැත්තම් පෞද්ගලිකංශයේ 100%ක්ම පාලනය කළොත් මගිය මීට වඩා අපහසුතාවයකට ලක් වෙනවා. ඉතින් ඒ හින්දා එවැනි කරුණු කාරණා අපි බොහොම පැහැදිලිව අපි හඳුනාගෙන තියෙන දැන් හිල්ටන් හෝටලය
लंगम हिल्टन होटल गो अब एक प्रमुखता लबादीन पुलवांकमे हिल्टन होटल सदा गन्न ये प्रतिपत्ति में तींदुआई लंगमे सदा गन्न प्रतिपत्ति में तींदुआई पिली बांधव हुद निरीक्षण अकरला जनता वगे पत्यम पेहदरी निगम ने लबादीन पिली बांधव ये अवबोधे श्रीलंका निधास पक्ष नियोजन करण अपट तिबिन मार्ग नीति विन नौमदे रुपया दिदास्पी में योजना पौदलिकव कम पौदलिकव मम देक इतिहास अक्ति यदास्य असूहतरे तम मे मोटर वाहन आज्ञा पणते अटते मेक गिना दिदास्पहेम दिदास्पहे अवृद्धि अभी एक पारक मेक वैडिकला मेक मे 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 स्थानीय दड़े इति विशेषम मेवनी दड़या मेवनी नीतिया पेनवीम तुलिंग तवत् आदाय बलापुर तवत् बलापुर देखतीनो अद विशेषम मोटर वाहन रिया अणतुर पिली बांधव वार्षिक तुंदा कड़ी आसान दिन मीयन तव सलकीयुत प्रमाण आबादित वेनो ये मेसंध रजे रक्षण मैंने देवालय सिधुन पाड़ बिलियन गणना वक्ट तक्सेरु करतीमनीसा विशेषम मे दड दी लोके वेनरटकट गियो अभी ये रियदुरु मोटर वाहन भाविता किरी मेदी अभी दक्वन सेल किल अपे रटतुल तिबिनवाद की पिली बांधव अभी निहतमानी में पिलिगा तीवती नमूत मेके यम यम प्रश्नकारी गेटलुकारी तत्व तिबिनो ये पिली बांधव अमात्य मंडल अणुकमिटू अपत्कर तिबिनो ये अणुकमिटूट अभी करण इदिरीपत्कर्ण इत मिनीसा मे दडे पिली बांधव मंगिता इक्पैत्किन विशेषम अभी बुद्धिमत्व तो कल्पना कर बेटी मे रियानतुर पिली बांधव तिबिन प्रश्न यम किसी आकार विसंधुमा विधिट हेतला मेक पनवल तिबिन मेक प्रायोगिक नीतिट गलपी मेदी यम एम प्रश्न गेटू कारी तत्व तिबिन मेक पलवनी मतावण मे दिदास्पहे अपिम मे दडे वेडिकरपु असुहतरे पसे वेडिकला इवग मीट वडा वेडिदड अभी मोटर वाहन आज्ञापनते अटते एम एम वेरदी वाल रुपया दह दह पंदा वेडिकरपु अवस्थावत अनंतवत्तिबिन इति मेक एक अवस्थाव नमूत मेक मंगिताने फलदायी कार्य विधिटाइम पौदलिको दिन मेके आदाय लागे वितरकने तवत् अर मुनक्तिबिन मे मो रिया अणतुरु पिली बांधव यम किसी आकार अवमकर गणीम नमूत मे पिली बांधव गैटलू कार्य तत्वत्तिबिन क्रियात्मक किरीमट यमेदी मोटर वाहन आज्ञापनते दिन को सह रेगुलासी सह मेक हंधुनादीम एक गेटू कार्य तत्व आगे पिली बंधु अणुकमिट पत्कर्लो ये अणुकमिट टापित करण इदिरी पत्कर्ला मेक फलदाय विधिट तिबिन अड़पाड़का निवेदि कर गणीम अवश्य क्रियामार्ग भावसान वशन कमती दरगाबुमा बास्नाहर महानगर सह बास्नाहर संवर्धन नियोज्य मातिवर्य इतर प्रत्येकन संवर्धने पिली बंधु बगकिन मात्यांशिक नियोज्य मातिवर्य अनित प्रत्येन गंपह दिस्ट्रिक अबुतुमा नायकते अबुतुमा कटेतुकर दिस्ट्रिक अपेरटे प्रधान दिस्ट्रिक मे गंपह दिस्ट्रिक संवर्धन उबतुमे अमात्यांशी नियोज्य मातिवर एक विधि उबतुमा करण कार्यभार मेवन कोई वगैदी मावसान वशन कमती दर विशेषम मगे अमात्य गार चंपिकरण मगे नायकत्व अति गार जनाधिपत मत अग्रमा अपेरटे प्रधानतम अमात्यांशेक वगकीम अट भारत मिन्नी विशेषम बसहिर पलाति मेवन विट जनगहने मिलियन पहाकट आसन प्रमाण बिन्नी मेक दिदास्तीय वर्षे दिदासपहतीय वन विट मेक मिलियन नमे दक्वा वितर इहल ऐक्यन उपकल्पने अतु सामान्य नगर वर्गीकरण किरीमेदी इवन जनसंख्या वक्सीट नगरे कृतम महानगर विधियट अंदुना लक्षपहा वितरतिबिन नगर एकट एक नमक किबिन इवगिम मिलियन तुनाक वितरीन नगर एकट एक नमक विधियट अंदुना इवगि लोकेतिबिन सैम नगरम मे वर्गीकरण अतुलाबिन ये अनु बसहिर पलाहत एक नगर या विधियट उपकल्पने करला दिदास विसिपह तीय वनबिट इक नगर या विधियट संवर्धने किरी मे इलाक्यातम मे वेडसटहन मे वगकीम क्रियात्मक ये सन्दा दनट मूलिक समीक्षण सलसुम अवधिये तमा दनट मे वेडसटहन तिबेन्ने ये वेडसटहन तुल विशेषम प्रधान खलाप
ගුවන් කලාපය මේ ගුවන් තුරුපල ආශ්‍රිතව ඒ වගේම කර්මාන්තපුර මීරිගම සහ ඒ හොරණ ඒ වගේම ප්‍රධාන ප්‍රවාහන හුවමාරු මැදිස්ථානයේ පිටකොටුව ඇතුළු විශේෂයෙන්ම කඩුවෙල කොට්ටාව කඩවත කෙළවර පිටිය ඇතුළු ඒ නගර ඒ වගේම තාක්ෂණිකම උද්‍යාන ඒ වගේම සංචාරක ප්‍රදේශ ඒ මුහුදු තීරය පදනම් කරගෙන මේ ආකාරයෙන් මුළු පළාතම යම්කිසි ආකාරයක ප්‍රදේශ කලාප හඳුනාගෙන මේ වන විට ඒ සැලසුම් අවදීදී තිබෙනවා ඉතින් මේ නිසා මේ සැලසුම් ක්‍රියාත්මක වීමෙන් අනතුරුව අර එකම නගරයක් මහා නගරයක් කියන සංකල්පය අපිට ලබා ගැනීම තුලින් අපේ රටේ ජාතික නිෂ්පාදනයට දැනටත් වඩා වැඩි දායකත්වයක් මේ පළාත තුලින් ලබා දීලා අංග සම්පූර්ණ මහා නගරයක් බවට පත් කිරීමේ ඉලක්කයක් ඇතුව තමයි මේ වැඩසටහන් සියල්ලක්ම විශේෂම ක්‍රියාත්මක වෙන්නේ. එයට සමගාමීව විශේෂයෙන්ම ගම්පහ දිස්ත්‍රික්කයේ මේ තුල දැවැන්ත සංවර්ධනයකට විශේෂයෙන්ම මීරිගම කර්මාන්තපුරයේ ඒ වගේම ගුවන් නගරයේ ඒ වගේම සංචාරක කලාපයේ ඒ වගේම කඩවත ප්‍රමුඛ හුවමාරු මැදිස්ථානයේ අපේ රටේ අධිවේගී මාර්ග පද්ධතිය සියලුම අධිවේගී මාර්ග ගමන් කරනවා ගම්පහ දිස්ත්‍රික්කයේ හරහා පිටත වටරොම් මාර්ගය ඒ වගේම නුවර අධිවේගී මාර්ගය දකුණු අධිවේගී මාර්ගය ඒක ප්‍රධානතම මැදිස්ථානයක් කඩවත කඩවත අපේ රටේ දෙවන අගනගරයේ බවට අනිවාර්යෙන්ම පත්වීම අද සිදු වෙමින් පවතින ඉතාම සාර්ථකව ඉතින් ඒ නිසා මේ සමස්ත සැලැස්මට සහ समस्त ගම්පහ දිස්ත්‍රික්කයේ තුල අද දැවැන්ත සංවර්ධනයක් අද නැවත වතාවක් ආරම්භ කරලා ක්‍රියාත්මක වෙමින් පවතිනවා. ඉතින් මේ නිසා මේ වැඩසටහන් ක්‍රියාත්මක කිරීමේදී අපේ අමාත්‍යාංශයේ විදිහට අපි ඒ දායකත්වයේ නායකත්වයේ ලබාගෙන සියලුම මහජන මන්ත්‍රීවරුන් ඇතුළු ඒ දේශපාලන අධිකාරියේ නිලධාරීන්ගේ සහයෝගයේ දායකත්වය ඇතුව අපි මේ වැඩසටහන සාර්ථකව ක්‍රියාත්මක කරමින් පවතිනවා. ආයුබෝවන් සුබ දවසක් අපි කතා කළේ ප්‍රධාන වශයෙන් අයවැය පිළිබඳව ඒත් එක්කම අමාත්‍යතුමා කරන කාර්යභාරය පිළිබඳව අවසාන වශයෙන් සාකච්ඡා කළේ බොහොම ස්තුතියි මහනගර සභාස්නායක සංවර්ධන නියෝජ්‍ය අමාත්‍ය ලසන් තලගේ වන්න අමාත්‍යතුමනි අද ආයුබෝවන් සුබ දවසක් අපි වැඩසටහන පැමිණියට බොහොම ස්තුතියි දවතුනි ඔබට අත්‍යහපත් දවසක් කාර්යක්ෂමව තමන්ගේ කාර්යභාරය කරන්න අද දවසට ශක්තිය ධෛර්යය ඔබට ලැබේවා.